right පුතේ අපි බලමු redox chemical calculation එකක්. හරි. එතකොට මේකේ කියලා තියෙනවා KiO3 වල impure sample එකක් 0.6 gram. ඒගොල්ලෝ react කරලා තියෙනවා Ki acidify කරපු Ki එක්ක. එතකොට මේකේ වෙන වැඩේ තමයි මේ Ki and IO3- react කරලා I2 හදනවා. right? ඒ හදන I2 ටික කොච්චරක්ද කියලා analyze කරගන්න iodometric titration එකක් කරලා තියෙනවා thiosulfate දාලා. right? එතකොට ගියපු thiosulfate volume එකයි ගත්ත concentration එකයි අපිට දීලා තියෙනවා. හරි. එතකොට අපිට මේකේ reactions කීපයක් තියෙනවා balance කරගන්න. එකක් තමයි KiO3 and I- අතරේ තියෙන reaction එක. අනිත් එක තමයි thiosulfate and I2 අතරේ තියෙන reaction එක. right? අද අපි දෙන්න ඉස්සෙල්ලාම ඕක දෙක balance කරලා වැඩේ පටන් අරන් යමු. right. එතකොට මුලින්ම මම half-ionic method එක use කරන්න. IO3- I2 ට යන එක. මුලින්ම අපි atoms balance කරලා ඉන්න ඕනේ. ඒතර මම 2IO3- කියලා දාගන්නවා. ඊළඟට මම මේගොල්ලන්ගේ oxidation numbers ගන්නවා. right. ඒතර +5 iodine මෙතන දෙන්නෙක් ඉන්නවා. එතකොට එයා +10 total oxidation state එකක් තියෙනවා මෙතන. මෙතන 0 iodine දෙකක් ඉන්නවා. ඒ කියන්නේ 0ම තමයි. එතකොට දැන් oxidation number එක ඕගලන්ට පේනවද reduce වෙලා අඩු වෙලා තියෙන්නේ. එහෙනම් මේක reduction එකක්. ඉතින් මේ reduction එකේදී 10 electron gain කරලා තියෙනවා. right? එතකොට අපි ඊළඟට කරන්නේ දෙපැත්තේ charges balance කරන එක. left side එකේ charge එක -12. ඒ හින්දා අපි 12H+ දානවා acidic medium එක අපිට දීලා තියෙන හින්දා. right? ඊට පස්සේ වෙන කොහෙවත් hydrogen නැති හින්දා 6H2O දානවා. දැන් බලන්න දෙපැත්තෙම oxygen ගණන් equal ද කියලා. ඔව් දෙපැත්තෙම 6 oxygen atoms ගාන ඉන්නවා. right. ඊට පස්සේ අපි බලමු දැන් මේ oxidation එකනේ. sorry මේ reduction එකනේ. ඒ අතරේ කවුරු හරි කෙනෙක් oxidize වෙන්නත් ඕනේ අනිවාර්යෙන්නේ. එතන එක්කෙනා තමයි මේ ඉන්න I-. I2 විදිහට oxidize වෙනවා. එතකොට ඒ කියන්නේ -1 oxidation state එකේ ඉන්න I- I2 ට යනවා. එතකොට ළම ඔයගලන්ට තේරෙනවා මේක හරිම simple oxidation එකක්. 2 electrons එයා release කරනවා. දැන් මේ දෙන්න එකතු වෙලා අපි complete ionic reaction එක ගන්න නම් ඔයගලන්ට කියන්න ඕනේ මේ electron release කරන ගානම අනිත් කෙනා accept කරන්න ඕනේ. ඒතකොට දැන් අපි හිතමු දැන් මෙයා release කරන්නේ 2 electrons. හැබැයි අරයා 10 electrons ඉල්ලනවා. එහෙනම් අපි මේ oxidation half එක ළමයි multiply කරන්න ඕනේ 5 ගෙන්. right? එතකොට තමයි මෙයා 10 electrons release කරලා අනිත් එක්කෙනා 10 electrons අරගත්ත කියලා වෙන්නේ. එතකොට අපි add කරලා බලමු 12H+ 2IO3- 10I- අයමත් එනවා ළමයි මෙතන 6I2 කියලා. මොකද මෙතන එන 5I2n අර මෙතනින් හැදිච්ච IO3- වලින් හැදිච්ච I2 එකත් එක්ක කරාම 6I2 වෙනවා. ඊළඟට 6H2O. දැන් ඔයගලන්ට පේනවා මේක 2 ගෙන් divisible. right? දැන් අපි divide කරලා බලමු. 6H+ IO3- ඊළඟට එනවා 5I- එක්ක react කරලා 3I2 and 3H2O එනවා කියලා. ඉතින් මේක balance කරන හැටි ඔයගොල්ලෝ memorize කරගන්න. ඒක ඔයගලන්ට වටිනවා මේ balance ionic equation එක මතක තියාගෙන ඉන්න එක. ඒක නිතරම අහන reaction එක. right. ඒතර අපිට ඕකෙන් ඕන වෙන්නේ මෙන්න මේ IO3- උයි I2 අතරේ molar ratio එක. ඒ තමයි ඔයාලන්ට පේනවා 1:3 ratio එකක් තියෙන. ඉතින් මේක අපිට ගාන හදන් යද්දී ඕන වෙයි. right. ඊළඟට මේ හැදිච්ච I2 ටික කොච්චරද කියලා ඇනලයිස් කරගන්න iodometric titration එක කරා. අපි එතනට යමු. එතකොට මෙතනදී වෙන්නේ මේ sodium thiosulfate I2 එක්ක react කරලා I- and tetrathianate S4O62- හදන එක. right. ඉතින් මේ reaction එක balance කරන එකත් ඔයගොල්ලෝ memorize කරගන්න එක හොඳයි. මොකද මේකත් frequently අහන එකක්. මේ විදිහට balance වෙන්නේ. මේකට H+ water නම් කවුරුත් එන්නේ නැහැ. ඒතර මෙයාලගේ molar ratio එක 2:1 ratio එකකින් තමයි react කරන්නේ. දැන් ඔන්න අපි reactions ටික balance කරලා තියෙන්නේ. දැන් අපිට calculation side එකට යන්න පුළුවන්. හරි. ඉතින් අපි පටන් ගමු thiosulfate ගේ moles ගාන හොයලා. moles of thiosulfate 0.25 moles per decimeter cube concentration එක volume එක 30 into 10 to the power -3 dm cube. මෙතන moles ගාන එනවා ළමයි ඔයගලන්ට 7.5 into 10 to the power -3 moles කියලා.
දැන් ඔයගලන්ට පේනවද රේෂියෝ එක 2:1 නේ. එහෙනම් අයඩින් මෝල්ස් ගාන වෙන්නේ මේ රියැක්ට් කරපු තයෝසල්ෆේට් මෝල්ස් ගානෙන් හරියටම half. එහෙනම් I2 මෝල්ස් ගාන ඉන්නේ ඔයගලන්ට 7.5 into 10 to the power minus 3 division 2 මෝල්ස් ගාන. right? දැන් අපි I2 මෝල්ස් ගාන හොයාගත්තා. දැන් අපි යනවා KiO3 මෝල්ස් වලට. right? ඒතර moles of KiO3 එන්නේ මේ I2 moles ගානෙන් 1/3. මොකද බලන්න රේෂියෝ එක 1:3. right? එතකොට 7.5 into 10 to the power minus 3 2 into 3. right? මම තව පාරක් 3 ගෙනුත් මේක divide කරා. right? දැන් මට ඕනේ මේ question එකේ අහන්නේ KiO3 වල percentage purity එක. ඒ කියන්නේ අපි බලන්න ඕනේ මේ 0.6 gram sample එකෙන් ඇත්තටම KiO3 කොච්චර mass එකක් තියෙද කියලා. right? එතකොට ඔන්න මම moles ගාන හොයාගෙන තියෙන්නේ. එහෙනම් මට මේක molar mass එකෙන් multiply කරලා mass එකට යන්න වෙනවා. ඊට පස්සේ ඒක total mass එකෙන් divide කරලා fraction එකක් විදිහට අරන් percentage එකට යන්න ඕනේ. ඉතින් මට මේකට ඕනේ කරනවානේ molar mass එක. මම ඒක කලින්ම calculate කරා 214 KiO3 ගේ molar mass එක. right? එතකොට අපි බලමු කෙලින්ම percentage purity එක. percentage purity of KiO3. එතකොට mass of KiO3 divide කරන්න ඕනේ total mass එකෙන් into 100% බලන්න. right? බලමු simplification එක කොහොමද වෙන්නේ කියලා. right? 7.5 into 10 to the power minus 3. දැන් molar mass එක අපි හොයාගත්ත 214 into 100 percentage එක. so total mass එක මෙතන 2 into 3 digit වගේක් තිබුණා. ඊට පස්සේ total mass එක 0.6. මෙන්න මේ answer එක simplify කරා නම් අපිට percentage purity එක ගන්න පුළුවන්. ඉතින් මේකේ පොඩි divisions ටිකක් තියෙනවා කරන්න පුළුවන් අපිට answer එකට යන්න කලින්. දැන් ඔයගලන්ට තේරෙනවා මේක MCQ එක simplify කරන්න උනොත් එහෙම ටිකක් වෙලාව යනවා. අපි වෙලාව ඉතුරු කරගන්න විදිය පොඩ්ඩක් බලමු. මේ 3 ට අපිට cut කරන්න පුළුවන්. එතකොට මේක 2.5 වෙනවා. මේ 2 එකත් මට cut කරත හැකි. මේක 107 වෙනවා. right? එතකොට මෙතන I 10 to the powers ටිකත් simplify කරගත්තොත් මට ගන්න පුළුවන් ලියා ගන්න පුළුවන් මෙන්න මෙහෙම expression එකක්. right? 2.5 into 107 මම මේක 6 කියලා ගන්න. ඔන්න ඔහොම percentage එකක් තමයි එන්නේ. right? දැන් එතකොට මේක මෙතනින් එහාට simplify කරන්න ඕනෙත් නැහැ. අපිට assumption එකකින් round off කරලා යන්න පුළුවන්. right? දැන් අපි හිතමු මෙහෙම. 2.5 6 ගෙන් divide කරාම ළමයි එන්නේ අපි හිතමු මේක 24 කියලා. roughly එන්නේ අපිට ගන්න පුළුවන් 0.4 වගේ answer එකක්. ඊට පස්සේ ඒක මම අහපව් 107 වලින් multiply කරොත් I එන්න ඕනේ answer එක greater than 40% උත්තරයක්. ඒ කියන්නේ ඔයාලගේ answer එක 40% වලට වඩා ටිකක් වැඩි answer එකක් වෙන්න ඕනේ. ඉතින් එහෙම answer එකක් තියෙද කියලා check කරලා බලන්න answers වල එකම එකයි තියෙන්නේ. ඒ තමයි 44.6. එහෙනම් ඒක තමයි ඔයාලට answer එක විදිහට ගන්න වෙන්නේ. අනිත් answers වල ලොකු gap එකක් තියෙනවා. right? ඉතින් ওই විදිහට percentage එක calculations අඩුම විදිහකින් ඔයාලට කරන්න පුළුවන්. MCQ එකක් නිසා මේක ඉක්මනට ගන්න විදියක් ඔයා බලන්නත් ඕනේ. right? ඒතර ඔන්න ඔහමයි question එක යන්නේ. KiO3 ගේ mass percentage එක 44.6.